අඩෝ කොහෙද ඉන්නේ බං? ඉක්මනට වරෙන් බං, මට හරි අමාරුයි ඉන්න බෑ බං දැන් නම්. හරිම අමාරුයි දැන් නම් ඈ. මේ තත්ත්වය වුණා, ඉක්මනට වරෙන්, ඉක්මනට වරෙන්. අපේ පොට් එකට වරෙන්. ආ ආ. කාට පුදුම හදිස්සියක් නේ තියෙන්නේ. ඔය ටික වෙලාව ඉන්න බෑනේ මං එනකන්. යන්න. 1 hour later. අඩෝ මගේ දෙයියෝ උඹ වෙලාවට ආවේ ඈ. ඉක්මනට ගෙනින්, තවත් නම් ඉන්න බෑ, ඉක්මනට ගෙනින්, ගෙනින්, ගෙනින්. ආ උඹට පුදුම හදිස්සියක් නේ තිබ්බේ මේක ගේනකන්. ඕ දෙයියෝ දැක්කා වගේ ඈ. හරිම අමාරුවෙන් හිටියේ, තවත් නම් ඉන්න බෑ. මේ උඹට පොඩි කතාවක් තියෙනවා කියන්න බං. ඒ මොකද්ද බං ඒ? කියපන් බං. අඩෝ අර ගිය අයත් මං දිහා බලනවා බං. මට වාවන්න නෑ බං. මට ඉවසන් ඉන්න බෑ බං සුද්දා. බං ඒ කියන් බං. අර කි බං සඳුනි බං. මොනවා? සඳුනි? අඩෝ ඇයි බං ඒකේ මට එහෙම කරේ? මං ඊට පට්ට ආදරේ බං. උඹ හිතන්න එපා සුද්දා. ගෑනු කියන්නේ ඔහොමයි. වැඩි හිතන්න එපා, උඹට මං ඉන්නවා. උඹට මං ඉන්නවා. අඩෝ බං උඹ මගේ එක. ආයේ මං ඒක ගැන මේකිට ආදරේ කියලා කිව්වොත් උඹ මගේ කන පැලෙන්න ගහපන්. අනිවාර්යෙන්, අනිවාර්යෙන්. මට ඒක නැතුව බෑ බං. මං ඒ ගැන තාම ආදරේ. අහු.